ඔයාලට ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. ඩයට් කරනවාට මම අදත් ගෙනාවා හරිම රස ඒ වගේම බර අඩු කරන රෙසිපි එකක්. අපි බලමු හරිම රසට කොහොමද බර අඩු කරන oats pancake හදාගන්නේ කියලා. මේ oats pancake එක හදන්න අපිට අවශ්‍ය වෙනවා කෙසල් ගෙඩියක්. ඉතින් ඔයාලට පුළුවන් හොඳින් ඉදුණු ඕනම කෙසල් ගෙඩියක් ගන්න. අනමාළු ඇඹුම් වගේ ලොකු කෙසල් ගෙඩියක් නම් භාගයක් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේක මෙන්න මේ විදිහට බෝල් එකට දාලා මෑෂ් කරගන්න. ඉතින් මේ කෙසල් ගෙඩිය බෝල් එකට දාලා හොඳට මෑෂ් කරගත්තට පස්සේ මම ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට එකතු කරගන්න මෙන්න මේ වගේ බිත්තරයක්. බිත්තරේ බෝල් එකට එකතු කරගෙන පෙන එනකන් චුට්ටක් විස් කරගන්න ඕන, බීට් කරගන්න ඕන මේ කෙසල් එකත් එක්ක. මේ කෙසල් එකත් එක්ක මේක හොඳට මේ චුට්ටක් පෙන එනකන් බීට් කරගත්තොත් අපිට අපේ පැන්කේක් එක හොඳ ෆ්ලෆි විදිහට ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම සීනි ආදේශකයේ විදිහට ස්ටීවියා පවුඩර් එක එකතු කරගන්නවා. මගේ ස්ටීවියා පවුඩර් එක ටිකක් කැටි ගහලා හුලං ඇදලා. ඉතින් මේක අරගෙන මේ විදිහ තේ හැන්දක් එකමාරක ප්‍රමාණයක් වගේ එකතු කරලා පොඩ්ඩක් බීට් කරගත්තා. ඊට පස්සේ ඕට්ස් පිටි එකතු කරගන්නවා. තේ හැඳි 4ක්, himalayan pink ලුණු ස්වල්පයක් සහ බේකින් පවුඩර් ස්වල්පයක් එකතු කරලා මෙන්න මේ විදිහට ඔක්කොම හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම අර කලින් එකතු කරපු ස්ටීවියා පවුඩර් එක වල එකතු කර ගැනීම අත්‍යවශ්‍යම නැහැ. හොඳින් ඉදුණු කෙසල් ගෙඩියක පැණරස ඕන තරම් තියෙනවා. ඩිපර් පැණරසට කැමති කෙනෙක් නම් වඩ පුළුවන් ඒ වගේ සුගර් සබ්ස්ටිටියුට් එකක් සීනි ආදේශකයක් විදිහට ස්ටීවියා හෝ වෙනත් සීනි ආදේශකයක් හෝ පිරිසිදු මී පැණි එකතු කරගන්න. හරි. දැන් අපේ බැටර් එක රෙඩි. දැන් පෑන් එක හීට් වෙන්න තියලා පිරිසිදු පොල් තෙල් වලින් තේ හැඳි කාලක වගේ ප්‍රමාණයක් එකතු කරලා ස්ප්‍රෙඩ් කරලා බැටර් එක එකතු කරගන්නවා. ඉතින් මේ බැටර් එකෙන් මට පුළුවන් වුණා පැන්කේක් 3ක ප්‍රමාණයක් හදාගන්න. සාමාන්‍ය ප්‍රමාණයේ පැන්කේක්ස් 3ක් ඔන්න රවුන්ඩ් ෂේප් එක අරගෙන චුටක් වෙලා වහලා තියෙන. මෙන්න මේ වගේ බුබුලු වගේ එනකොට අපිට පුළුවන් අනිත් පැත්ත හරව ගන්න. මේ ප්‍රොසෙස් එකට සාමාන්‍යයෙන් විනාඩි 3ක් 4ක වගේ ප්‍රමාණයක් තමයි යන්නේ. ඉතින් හරි ඉක්මනට හදාගන්න පුළුවන්. ඔන්න දැන් මේ පැත්තත් පිච්චිලා තියෙන්නේ. අපේ පැන්කේක් එකේ අපි දැන් පැන්කේක් එක මෙන්න මේ වගේ ප්ලේට් එකකට සර්ව් කරගන්නවා. ඉතින් මේ වගේ මම අර කිව්වා වගේම පැන්කේක්ස් 3ක් හදාගන්න පුළුවන්. ඉතින් ෂේප් එක චුට්ටක් අරගෙන විනාඩි 2ක් වගේ කවර් කරලා තියලා ඊට පස්සේ මෙන්න මේ වගේ එක පැත්තක බුළු දාගෙන ඉද්දී අනිත් පැත්ත හරව ගන්න. ඊට පස්සේ ආයෙ විනාඩිකමාරක් වගේ තියලා ඒ පැත්තත් හොඳින් ෆ්‍රයි වුණාට පස්සේ මේක ඉවත් කරගන්න. ඔන්න ඔය වගේ පැන්කේක්ස් 3ක් මම හදා ගන්නවා. ඉතින් මේක හරියම පෝෂණීය, ඒ වගේම උදෑසන ආහාරයට වගේ හරියම ලේසියෙන් හදා ගන්න පුළුවන් රෙසිපි එකක්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත පැන්කේක්ස්. ඉතින් හරියම ලස්සනට රසට තියෙනවා, හරියම ෆ්ලෆි. ඉතින් මම මේක උඩින් අද ඩ්‍රෙසින් එක විදිහට එකතු කරගන්න හිතුවේ ආමන්ඩ් බටර්. ඉතින් ආමන්ඩ් බටර් ටිකක් මම මෙතන අරගෙන මෙන්න මේ වගේ එකතු කරගන්නවා. ඉතින් මේකට ඩ්‍රෙසින්ග්ස් නැතුවත් කන්න පුළුවන්. නැත්නම් පිරිසිදු මී පැණි හෝ මේපල් සිරප් වගේ දෙයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ රස ෆ්ලෆි oats pancake කන්න. ඉතින් මම දැන් රස බලන්න හදන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ රස ඩයට් රෙසිපි වගේ ඩයට් එකකට එකතු කරගන්න. අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා හිතනවා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කවිද ඩෑෂ් ෂෙප් YouTube channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ රසවත් ඩයට් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.